මේක කැඩිච්ච එකක් නෙවෙයි. මේක තමයි සුපිරි බල ඔරලෝසුව. මුලින් හදපු එකට වඩා ගොඩාක් වැඩි දියුණු කරපු එකක් මේක. බලන්න ඕනේද? අපේ කොල්ලෝ ටික බෙන්ටෙන් අරගලේ නැවැත්තුවා නේද? හරි. මං දැන් ඉක්මනටම ගිහිල්ලා සීයාගේ ගරාජ් එක හොයාගන්න ඕනේ. එතන ඉන්න කාට හරි පුළුවන් වෙයි මාව ආයෙමත් යථා තත්ත්වයට අරගන්න. සීත භූතා රස්නේ යන්නත් එක්ක පොඩ්ඩක් ඊතල වෙන්න. මං කවුද කියලා ඔයා තාම හරියට දන්නේ නෑ විල් ජැක්ස්. මකුළු වඳුරා මං නරක කෙනෙක් නෙමෙයි. මං ආවේ ඔයගොල්ලන්ට උදව් කරන්න. ගස් ගිනියා. ඔය සීයයි පාලක මැදිරියට ගිහිල්ලා යානේ වෙන පැත්තකට හරවන්න. ඔයා මට උදව් කරන්න කෙවින්. බලන් ඉන්න එපා. පොඩ්ඩක් ඔහොම ඉන්න ඇල්බිටෝ. පිටසක්වල ජීවීන්ගෙන් මේ ලෝකේ බේරගන්න මට මේක ඕනේ. අනිත් එක මං නම් දන්න විදිහට මේක හදලා තියෙන්නේ ඇස්මිත් කියලා කෙනෙක්. ඇයි ඔයා ඔහොම අහිංසක කට්ටියට පහර දෙන්නේ? මං මෙච්චර වෙලා බලාගෙන හිටියේ ඔයා මෙතන දාන සෙල්ලම. මොකද දඟලන්නේ? දැනගැනීම වෙනසයි කියන්නේ. ඔබතුමාම මම තමයි නිර්මාණය කළේ මහත්තයෝ. ඔව් මම දන්නවා. හිතලා බලන්න අපිටම කියලා රාක්ෂයෙක් ඉන්න එක කොච්චර හොඳයිද?.